Primetime News Bulletin. ಐಬೋವನ್ ಜಾತ್ಯಂತರ ಪ್ರಮಿತಿಯ ಪ್ರವೃತ್ತಿ ವಾರ್ತಾಕರಣೆ ದೇಶೀಯ ಸನ್ನಾಮೆ ಅದ ದಿನ ರಾತ್ರಿ ಅಟ ಪ್ರಧಾನ ಪ್ರವೃತ್ತಿ ವಿಕಾಶೆ ಸಮಗಿನ್ ಮಮ ನಯೋಮಿ ಪ್ರಣಾಮ ಪ್ರಥಮೇನ್ ಶೇಷ ಪಾಠ ದೂಲಪಿಟಿಯ ಅತುರು ದಂಡವು ದೆರಿಯ ಸೊಯಾ ಮೆಹೆಯು ದುಷಿತಿಂಟ ಎಮತಿ ಕಂ ದುನ್ ಬವಟ ಮರಿಕ್ ಕಾರ್ಗೆನ್ ಚೋದನಾ ರುಪಿಯಲ ಅವಪ್ರಮಾಣೀಯ ವೀಮೆನ್ ಆನ್ಲೈನಿಕ ಬಾಂಡಮಿಲ ಇಹಲಯಾಯಿತು ಜಿನೀವಾ ಮಾನವ ಹಿಮಿಕಂ ಸಸಿವಾರೆ ಹಾ ಅಭಿಯೋಗ ದಿವುಲಪಿಟ್ಟಿಯ ಕೊಟ್ಟದೆನಿಯಾವ ಬಡಲ್ಗಮ ಪ್ರದೇಶದಿ ಕುಡಾ ದೆರಿಯಾಕ್ ಅತುರು ದಂಡವ ತಿಬೆನವ ದೆರಿಯ ಸೊಯಾ ಪೊಲೀಸಿಯ ಸಹ ಪ್ರದೇಶವಾಸಿನ್ ಎಕ್ವ ದ್ಯಾತ್ ಕಲ ಮೆಹಿಯುವ ತವ ದುರಟಾತ್ ಕ್ರಿಯಾತ್ಮಕಾಯಿ ಸೇಯಾ ಸದೇವ್ ಮಿನಮತಿ ವಯಸ್ಸೌರುದು ಹತರಹ ಮಾರಾಕ್ವನ ಮೇ ದೆರಿಯ ಇಯೇ ರಾತ್ರಿಯ ಗತ ಕಲೆ ಸಿಯ ಮೌಪಿಯನ್ ಸಹೋದರೇನ್ ಸಿಯಾ ಸಹ ಮಿತನಿಯ ಸಮಗ ಬಡಲ್ಗಮ ಅಕರಾನ್ ಗಹ ವೆಲಿಪಾರೆ ಪಿಹಿಟಿ ಸಿಯ ನಿವಸೇ ඒ අතරතුර රාත්‍රී 7ට පමණ ඇගේ පියා නිවසෙන් නික්ම ගොස් තිබුණේ සිය වෑන් රථයෙන් දෛනිකව සිදු කරන ඇගලුම් සේවිකාවන් සඳහා වන ප්‍රවාහන සේවාව සැපයීම සඳහායි. අනතුරුව සදෙව්මිට සහ ඇගේ සහෝදරයට සහ සහෝදරයාට නිවසේ සාලේ තිබූ පුටුවලම නිඳ ගොස් ඇති අතර දැරියගේ මව විසින් ඔවුන් දෙදෙනා සිය කාමරය ඇති ඇඳෙහි නිදි කරවා තිබෙනවා. ඒ රාත්‍රියේ දැරියගේ මව නිදාගන්නා විටද සිය කාමරය තුළ සදෙව්මි නිදාගෙන සිටියා. රාත්‍රියේ 12:10ට පමණ සදෙව්මිගේ පියා සිය නිවසට පැමිණෙන විට ඇය සිය මව සමග නොසිටි නිසා ඒ පිළිබඳව ඇයගෙන් විමසා සිටියා. සදෙව්මි සිය මිත්තණිය සමග අනෙකුත් දිනවලදී නිදා සිටින බැවින් ඒ රාත්‍රියේද ඇය සමග ඇතැයි උපකල්පනය කර දෙමව්පියන් නින්දට ගොස් තිබුණා. 12:10 විතර මම ආවේ ගාමන්ට් එකේ 6:00 ඉවර වෙලා ඒ ඇවිදින් බලනකොට දරුවා හිටියේ නැහැ ඇඳ උඩ. ඊට පස්සේ මේ නෝනා ලයිට් දාපම අවදි වුණා. ඊට පස්සේ යාමයෙන් ඇහුවා මේ සේයා නැහැ නේද කියලා. මම කිව්වා සේයා නැහැ කියලා. ඊට පස්සේ අයි කිව්වා එහෙනම් අම්මි ගාවට ගිහින් නිදාගන්න නැති කියලා. මොකද අපේ අම්මා නිදාගන්නේ යාපද කාමරේ. ඉතින් මේ එයා අවදි වුණාම සාමාන්‍යයෙන් යනවා එතෙන්ට. ඒක නිසා මමත් ඒක බැලුවේ නැහැ අම්මා ගාව ඉන්නවද කියලා. උදේ තමයි දැනගත්තේ දරුවා නැහැ කියලා ඉවර වෙලා. තෑරගන්න තමා මහත්තයෝ නැත්නම් ඉතින් අර අඩියකුත් තියෙන්නේ තියෙනවා කියන්නේ මම බලන යන්න මේකෝ දැන් එපා කියනවනේ බෙඩ් සීට් එකේ මඩ ගෑවිච්ච අඩියක් තියෙනවා කියලා කියන්නේ ජනේලෙත් ඉතින් පයින්න පුළුවන් මිනිහෙකුට උදෑසන අවදිව බලන විට දැරිය නිවසේ නොසිටි නිසා පවුලේ සියලු දෙනා එක්ව අඩක් නිම කළ මේ නිවස පුරා ඇයව සෙව්වද ඇයව හමු නොවූ නිසා දැරියගේ පියා විසින් කොටදෙනියාව පොලිසියට පැමිණිල්ලක් කරනු ලැබුවා දොළහට පවිලම අත්‍යාව එනකොට දුවඳ හිටියේ නෑ අර හැමදාම යා පුරුද්දක් වශයෙන් යනවනේ අම්මා ළඟට නිදිය ගන්න මම අත්‍යා ගියා නෑ නේද කියලා අපෝන් දෙන්නම ගවිවා අම්මා ළඟ නිදිය ඇති කියලා අපි ඒවල බැලුවේ නෑ පස්සේ උදේ තමයි අම්මා ළඟ ඉන්නවද බැලුවේ එතකොට ළමයා නෑ කියලා අහන්නේ මම සැහැ කරන්න කියලා කෙනෙකුත් මට එහෙම නෑ එහෙම මගේ පෞද්ගලික ප්‍රශ්න තියෙන කවුරුත් නෑ හිතා ගන්න බැරුව ඇඉන්නේ ඉතින් මම කොහොමද මේ වගේ දෙයක් කරේ කියලා මොකද gedara බල්ලෙකුත් ඉන්නවා අනික ඉතින් දරුවේ කනන් නැතුව අරයි යන්නේ කොහොමද එහෙම ලැබුණු පැමිණිල්ලට අනුව කොටදෙනියාව පොලිසියේ නිලධාරින්ද පැමිණ දැරිය සොයා සෝදිසි මෙහෙයුම් දියත් කළද ඇය හමු නොවූ නිසා කටාන සහ දිවුලපිටිය පොලිස් ස්ථානවලින්ද විශේෂ කණ්ඩායම් කැඳවා ප්‍රදේශවාසීන් සමග එක්ව සෝදිසි මෙහෙයුම් ආරම්භ කළා මෙම සෝදිසි මෙහෙයුම් සඳහා පොලිස් නිලසුනකේන්ද යොදාගත් අතර පොලිස් නිලසුනකේ දැනුණු ඉව ඔස්සේ ගමන් කර නිවස ඉදිරිපිට නැවතී තිබුණා මෙලෙස අතුරුදන් වැති සේයා සදෙව්මි තවත් දින 4කින් එනම් ලබන 16 වෙනිදාට වයස අවුරුදු 5ක් සපිරෙන දැරියා. ඇය වයස අවුරුදු 7ක වැඩිමල් සහෝදරයෙකු සහ වයස අවුරුදු 2ක බාල සොහොයුරියක් සිටින පවුලක දෙවැනි දරුවායි. අතුරුදන් වූ මේ දැරිය පිළිබඳ තොරතුරක් දන්නේ නම් 0333 22450 කොටදෙනියාව පොලිසියට හෝ 0716572725 කොටදෙනියාව පොලිස් ස්ථානාධිපති පොලිස් පරීක්ෂක උදේ කුමාර මහතාට දැනුම් දෙන ලෙස පොලිසිය ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා.
මා මේ මොහොත වෙනුවට රැඳී සිටින්නේ අකරගහ බඩල්ගම සෙයා සඳුමී දැරිය රැඳී සිටි නිවසේ. මේ මොහොත වන විටත් ඇය පිළිබඳව කිසිදු ආරංචියක් නිල වශයෙන් දැනගන්නට ලැබී නැහැ. මීට මොහොතකට පෙර දැඩි වර්ෂාපතනයක් මේ ප්‍රදේශයට පති දුනා. තවමත් මදින් මද වැසි තත්ත්වය පවතිනවා. නමුත් ඒ සියලු බාධාවන් නොතකා ඇය සෙවීමේ මෙහෙයුම් කටයුතු දිගින් දිගටම පොලිසිය සහ ප්‍රදේශවාසීන් එක්ව සිදු කිරීම මේ වන විටත් සිදු කරනවා. ඉතින් මේ ආකාරයට තමයි මේ මොහොතේ මෙම ප්‍රදේශයේ පවතින තත්ත්වය. තවතුරටත් රැසක් සමගින් ඔබ හමුවන බලාපොරොත්තුවෙන් මා මේ මොහොතේදී සමු ගන්නවා බඩල්ගම ප්‍රදේශයේ සිට. ජහපාලනයේ වෙනුවෙන් ජනතාව ලබා දුන් ජනවරම විකෘති කිරීමට වර්තමාන ආණ්ඩුවේ ඇමතිකම් ලබාගත් දූෂිතීන්ට ඉඩ ලබා නොදෙන බව එක්සත් ජාතික පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී එස් එම් මරික්කාර මහතා පවසනවා. කොළඹදී පැවති ජන හමුවක් අමතමින් ඔහු මේ බව ප්‍රකාශ කළා. ජනවාරි මාසේ 8 වෙනිදා මේ රටේ ජනතාව පරාජයට පත් කරේ මහින්ද රාජපක්ෂ පමණක් නෙමෙයි. රාජපක්ෂ මහත්තයා වටේ ඉඳගෙන කටසූප්පු කරගෙන ඒ චෝදනාවට ලක්විච්ච කණ්ඩායමක් ඒ සියලු නඩයක් තමයි පරාජයට පත් කරේ. යහපාලන ආණ්ඩුවේ ඇමති මණ්ඩලයේ පිස්සෝ ඉන්නවා, කුඩ්ඩෝ ඉන්නවා, එතනෝල් කාර්යෝ ඉන්නවා, මිනිමරුව චෝදනා ලබපු අය ඉන්නවා. ජනතාව බලනවා ජනවරමට මේ ආණ්ඩුව පයින් ගැහුවද කිලිවෙලා. එක්සත් ජාතික පක්ෂය ජනමතේ රැහුම් කරන පක්ෂයක් හැටියට පැරදිච්ච පාර්ලිමේන්තු ගෙනාවෙත් නැහැ, චෝදනා ලබපු අයට ඇමතිකම් දුන්නෙත් නැහැ. අපි සම්මුතිවාදී ආණ්ඩුවක් ගෙනාවම ඇමති ධූරවල කොටස ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ගියාම මේ චෝදනා ලබ පිස්සොටියෙකුයි, කුඩ්ඩොටියෙකුයි, එතනෝල් කාර්යොටියෙකුයි, හොරුටියෙකුයි, මිනිමරුවටියෙකුයි මේ ඇමති මණ්ඩලේ ඉන්නවා කියන එක බය නැතුව මම කියනවා. මේ ආණ්ඩුව ඇතුළේ ඉන්න කුඩ්ඩොන්ට තවදුරටත් කුඩු ගෙන්නන්න ඉඩ දෙනවද? ආයේ හොරකම් කරන්න ඉඩ දෙනවද? යහපාලනය වෙනුවෙන් මේ රටේ ජනතාව දුන්නු ජනවරමට වයින් ගහන්න, ඒ ජනවරම විකෘති කරන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඕන ඕන විදියට අපි ඉඩ දෙන්නේ නැහැ. මේ අතර දූෂණ චෝදනා එල්ල වී ඇති පුද්ගලින් සම්බන්ධ පරීක්ෂණ කටයුතු කඩිනම් කරන්නයි අදාළ ආයතනවලින් ඉල්ලා සිටින බව අමාත්‍ය දුමින්ද දිසානායක මහතා පවසනවා. අද මල්වතුහා අස්කිරි පාර්ශ්වයන්හි මහනාහිමිවරුන් බැහැදැකීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. අද පෙරවරුවේ මහනුවර ශ්‍රී දළදා බාලිකාව වෙත පැමිණි අමාත්‍ය දුමින්ද දිසානායක මහතා එහිදී ආගමික වතාවත්වල නිරත වෙමින් ආශිර්වාද ලබා ගත්තා. අනතුරුව මල්ලතු විහාරයේ වෙත පැමිණි අමාත්‍යවරයා මල්ලතු පාර්ශ්වයේ මහානායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගල මහනාහිමියන් බැහැදුටුවා. ඉන්නනතුරුව අස්කිරි පාර්ශ්වයේ මහානායක අතිපූජ්‍ය ගලකම ශ්‍රී අත්තදස්සී මහනාහිමි පාණන් වහන්සේ බැහැදැකීම සඳහා අමාත්‍ය දුමින්ද දිසානායක මහතා අස්කිරි මහා විහාරයේ වෙතද පැමිණියා. වැරද්ද දුරුදන වැරද්ද වැරද්ද හැටියටම කියනවා. කාට උනත් කමක් නැහැ කියලා සම්බන්ධන් සම්බන්ධ කරගත්ත එක හොඳයි කියලා මම කියනවා. අපි පක්ෂයක් විදිහට අපි එකතුලා කටයුතු කරනවා. හැබැයි අපි මතවාද අපි වෙනස් කරලා නැහැ. හොරකම, වංචාව, දූෂණය, භීෂණය මේක නවත්තන්න ඕන කියන කාරණාව ඉන්නවා. බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා රහසින්වත් පව් කරන්න එපා කියලා. ඒ වගේම දේශපාලඥයෝ අපි රහසින්වත් වංචාවන් දූෂණයන් කරන්න එපා කියන කාරණාව පිළිබඳව ජනාධිපතිතුමා මතක් කරා. එහෙනම් ජනාධිපතිතුමා ඒ මතවාදයෙන් බැහැර වෙලා නැහැ. ඒතුමා පැහැදිලිවම හොරකම, වංචාව, දූෂණය වළක්වන්න ඕන කියන තැන ඉන්නවා. නමුත් දූෂණ චෝදනා එල්ල වෙලා තියෙනවා කියන කණ්ඩායම අපි දන්නවා. අපි උසාවියකට ගිහිලා රිමාන්ඩ් වුණත් සැකකාරකයෙක් තමයි රිමාන්ඩ් වෙන්නේ. ඉතින් අපි ඉල්ලීමක් කරනවා මේ සියලුම ආයතනවලට මේ අය ඉක්මනට වරදකරුවෝ කරන්න වරදකරුවන්. නිවැරදිකරුවන් ඉක්මනට නිවැරදිකරුවෝ කරලා ඒ අයටත් සාධාරණ කිස්ටි කරලා දෙන්න. තවත් ප්‍රවෘත්ති විරාමයෙන් අනතුරුව බලාපොරොත්තු වන්න. Discover a secret of the most luxurious kind. A secret that pampers you with the freshest, juiciest extracts from nature and the finest French ingredients. World-class natural beauty care. Seri. It's a secret. එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් සැසිවාරය අතරතුරදී එළිදැක්වීමට නියමිත වාර්තාව ඊයේ රාත්‍රියේදී මෙරට විදේශ කටයුතු අමාත්‍යාංශයට ලැබී තිබෙන බව ද හින්දු පුවත්පත වාර්තා කරනවා. ද හින්දු පුවත්පත වැඩිදුරටත් අනාවරණය කරන්නේ ඊට ලිඛිත ප්‍රතිචාර දැක්වීම සඳහා ශ්‍රී ලංකාවට දින 5ක කාලයක් ලබා දී ඇති බවයි. මේ අතර ශ්‍රී ලංකා නියෝජිත කණ්ඩායමේ ප්‍රධානත්වයේ දරන මංගල සමරවීර සහ විජේදාස රාජපක්ෂ යන අමාත්‍යවරුන් සැසිවාරයට සහභාගී වීම සඳහා ජිනීවා බලාපිටත්ව ගොස් තිබෙනවා. මානුෂීය මෙහෙයුම අවසන් අදියරේදී මෙරට සිදු වූ බව කියන මානව හිමිකම් උල්ලංඝනය සම්බන්ධයෙන් සකස් කළ වාර්තාව මේ මාස 30 වනදා මානව හිමිකම් සැසිවාරයට ඉදිරිපත් කෙරෙනවා.
එම වාර්තාව පසුගිය මාර්තු මාසයේදී ඉදිරිපත් කිරීමට නියමිතව තිබුණද ශ්‍රී ලංකා රාජ්‍යයෙන් කළ ඉල්ලීමකට අනුව ඒ ඉදිරිපත් කිරීම මෙවර සැසිවාරය දක්වා කල් දැමුණා. නව රජය පත්වීමත් සමග ශ්‍රී ලංකාවට එරෙහිව යෝජනාවක් ඉදිරිපත් කළ ඇමරිකා එක්සත් ජනපදය මෙවර සැසිවාරයේදී ශ්‍රී ලංකාවට පක්ෂපාතී යෝජනාවක් ඉදිරිපත් කිරීමට සූදානම් වීම විශේෂත්වයක්. පසුගියදා මිරටට පැමිණි දකුණු සහ මධ්‍යම ආසියානු කටයුතු පිළිබඳ ඇමරිකානු සහකාර රාජ්‍ය ලේකම් නිෂා බිස්වාල් මහත්මිය ශ්‍රී ලංකාවට සහාය පළ කිරීම සම්බන්ධයෙන්ද අදහස් දක්වා තිබුණා. මෙවර සැසිවාරයේදී ශ්‍රී ලංකාව මුහුණ දෙන අභියෝග කවරේද? පරීක්ෂණ පවත්වල ඉවරයි. ඒක තමයි මේ එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් මහ කොමසාරිස්වරයාගේ කාර්යාලයෙන් මෙවර ඉදිරිපත් කරන වාර්තාව. ඒක ජාත්‍යන්තර පරීක්ෂණ වාර්තාවක්. ඇමරිකාව තමයි ඒක තල්ලු කරේ ඉස්සරහට. මේක නොමග යවීමක්. ජාත්‍යන්තර පරීක්ෂණ වෙනුවට දේශීය පරීක්ෂණයකට ඇමරිකාව පක්ෂ වුණා නෙමෙයි. ජාත්‍යන්තර පරීක්ෂණය කරවල ඒ වාර්තාව එළියට මේ අවස්ථාවේදී එනවා. ඒක පෙන්නලා දේශීය පරීක්ෂණයක් අනවශ්‍ය ආකාරයට යුද්ධයක් ඉවර වෙලා සාමකාමී රටක තුවාල පාරණාකාරයේ ඊනියා දේශීය පරීක්ෂණයක් කරවීම තමයි මෙවර දරන උත්සාහය. මේකට නව ආණ්ඩුව පැහැදිලිවම එපයි කියලා කිව යුතුයි. පීඩනකාරී තත්ත්වය මං හිතන්නේ ජිනීවා නුවරින් පහ වෙලා ගිහිල්ලායි කියලා තමයි මගේ විශ්වාසය. ඒකට හේතු ගණනාවක් තියෙනවා. ඒ දේශපාලන කරලියේ සිදුවිච්ච වෙනස්කම, ඒ වගේම වර්තමාන රජය බලයට පත්වීමත් සමගම 2014 සම්මත කරපු යෝජනාවලියේ ප්‍රධාන අංග තුනෙන් දෙකක්ම ඉෂ්ට වෙලා තියෙන දැනටමත්. සමාජ ප්‍රජාතන්ත්‍රවාදීකරණය සහ ආගම් සහ වෙනත් ජනවර්ග අතර තිබිච්ච ඝර්ෂණය නැති කිරීම කළ යුතුයි කියලා තිබුණා. ඒකත් දැන් නැති වෙලා තියෙනවා. දැන්ට ඉතුරු වෙලා තියෙන්නේ අතීතයේ සිදු වූ මානව හිමිකම් පිළිබඳ රාජ්‍ය විසින් ගත යුතු ස්ථාවරය පිළිබඳව විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. ඒ නිසා මම හිතනවා මේම වාරයේදී අපිට ශ්‍රී ලංකාවට ඉතා සහනදායි තත්ත්වයක් ඇති වෙන්න පුළුවන් කියලා. ඩොලරයට සාපේක්ෂව රුපියලේ අගය මහබැංකුවේ මැදිහත්වීමකින් තොරව නිදහසේ තීරණය වීමට ඉඩ ලබා දීමත් සමග මුදල් වෙළඳපොලේදී රුපියලේ අගය මෙවැනි විට ඩොලරයට සාපේක්ෂව කැපී පෙනෙන ලෙස පහත වැටී තිබෙනවා. මෙය ලංකාවේ ආනයන භාණ්ඩ සහ අපනයන භාණ්ඩ කෙරෙහි කෙසේ බලපායිද? මේ පිළිබඳව අද දිනන විමසා බැලුවා. චීනය විසින් අගෝස්තු 11 වනදා යුවාන් මුදල් ඒකකය අව ප්‍රමාණය කිරීම නිසා මේ දක්වා ඉන්දියානු රුපියල 3.9%කින්ද, මැලේසියානු රින්ගිට් මුදල් ඒකකය 8%කින්ද, ඉන්දුනීසියානු රුපියා මුදල් ඒකකය 4.5%කින්ද අව ප්‍රමාණය වුණා. ශ්‍රී ලංකාවේද පසුගිය සිකුරාදා සිට ඩොලරයක බිල ඉහළ ගිය අතර ඊයේ මුදල් වෙළඳපොලේ ගනුදෙනු අවසන් වන විට ඩොලරයක මිල රුපියල් 139.740ක අගයක් ගෙන තිබුණා. මේ අතර ශ්‍රී ලංකා මහ බැංකුව පවසන්නේ මුදල් වෙළඳපොල සඳහා මැදිහත් වන්නේ අවශ්‍ය අවස්ථාවේදී පමණක් බවයි. චීනය, ඉන්දුනීසියාව, තායිලන්තය, ඉන්දියාව වගේ විත්තික ප්‍රධාන වෙළඳගන්කම් රටවල විනිමය අනුපාත සාපේක්ෂව බැලුවහම රුපියලයේ ඒවට සාපේක්ෂව වැඩිලා තිබුණේ. ඒක යම්කිසි ආකාරයක දේශීය වශයෙන් නිෂ්පාදනයට යම්කිසි රුකුලක් වෙන්නේ නැහැ. ඒතකොට ඒ අනුව බලලා අපි තීරණය කළා රුපියලයේ යම්කිසි ආකාරයක සමතුලිතතාවයකට පත් වෙන්න ඕන කියලා. ඒ අනුව රුපියලයේ විනිමය අනුපාතය තීරණය වීමට වෙළඳපොලට අවකාශ ලබා දුන්නහම යම්කිසි ආකාරයක පහුගිය මාසයත් එක්ක බලනකොට යම්කිසි අව ප්‍රමාණයක් වීමක් වෙලා තියෙනවා. ඒ අනුව මෙම තත්ත්වය ශ්‍රී ලංකාවේ අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ඇතුළු ආනයනික භාණ්ඩ කෙරෙහි කෙලෙස බලපායිද? ආනයන කරන බඩුවල මිල ගණන් සාමාන්‍යයෙන් යම් ප්‍රමාණයක 3%ක ප්‍රමාණයකින් වැඩිවීමට ලක් වෙන්න පුළුවන්. අත්‍යවශ්‍ය බඩුවල මිල ඉහළ යෑමක් බලාපොරොත්තු වෙන්න පුළුවන් මේ අව ප්‍රමාණය විමුස්සේ. මේ අතර රුපියල වාර්තාගත ලෙස අව ප්‍රමාණය වීම හමුවේ මෙරටට ආනයනය කරන මෝටර් රථවල මිල ගණන්ද ඉහළ යන බව ලංකා වාහන ආනයනකරුවන්ගේ සංගමයේ සභාපතිවරයා පවසනවා. සාමාන්‍ය ව්‍යවහාරය ගන්න බේස් වගේ රටයක් ලක්ෂ 4ක් විතර, වෙසල් වගේ රටයක් ලක්ෂ 4ක් විතර, ඒ වගේම ප්‍රියස් වගේ රටයක් තාසන් 4ක් විතර, වැඩිම මේකේ ජනප්‍රිය රටයක් ලෙස දැන් තියෙන වැගනා රටයක් ලක්ෂ 2.5%ක් වැඩි වෙනවා. කෙසේ වෙතත් ඇමරිකානු ඩොලරයට සාපේක්ෂව රුපියල අව ප්‍රමාණය වීමෙන් මෙරට අපනයන කරුවන්ට වාසි සහගත තත්වයක් උද්ගත වී තිබෙනවා. මොකද හේතුව
අපිට ලැබෙන මුදල් අපිට ලැබෙන්නේ ඩොලර් වලින් නැත්නම් විදේශ මුදල් වලින්. ඒ මුදල් වටිනාකම ලංකාවේ සල්ලි බලනකොට වැඩි. විදේශ බැඳීම යාම සඳහා අපිට ලොකු රුකුලක් හම්බ වෙනවා මේකේ. මොකද අපිට ඒ ලැබෙන මුදල පාවිච්චි කරන්න පුළුවන් සේවා හා මාන්ඩය දියුණු කර ගැනීම සඳහා. මේ අතර ලෝක වෙළඳපොලේ බොරතෙල් මිල පසුගියදා වාර්තාගත ලෙසින් පහළ යාමට සාපේක්ෂව මෙරට තෙල් මිලද පහත දැමිය යුතුවත් රුපියල අව ප්‍රමාණය වීම නිසා තෙල් මිලේ කිසිදු වෙනසක් සිදු නොවනු ඇති බව ආර්ථික විශ්ලේෂකයින් පෙන්වා දෙනවා. එකපාරට රජයට මං හිතන්නේ හැකියාවක් තියෙයි කියලා අඩු කරන්න මිල අනනය කරන හින්දා මේ තෙල්වල මිල රුපියලයගෙන් බැලුවොත් එහෙම නැවත වරක් තවත් 3ක වැඩිවීමක් වගේ පෙන්වුම් කරනවා. කෙටි කාලිනව බැලුවොත් මං හිතන්නේ රජයට හැකියාවක් තියෙයි කියලා තව දුරටත් තෙල් මිල අඩු කිරීමක් කරන්න. ඓතිහාසික කෝට්ටේ රජමහා විහාරස්ථානයේ වාර්ෂික ඇසළ පෙරහැර මංගල්‍යයේ අවසන් මහ පෙරහැර අද රාත්‍රියේ වීදි සංචාරය කිරීමට නියමිතයි. ඒ පිළිබඳ වැඩිදුර තොරතුරු දැන ගැනීමට අප සම්බන්ධ කරගන්නවා අද දෙරණ ප්‍රවෘත්ති අංශය වෙනුවෙන් එහි සිටින සංකමරචිත්. කෝට්ටේ රජමහා විහාරයේ විසින් සංවිධානය කරනු ලබන කෝට්ටේ දළදා මහා පෙරහැරේ අවසන් රන්දෝලි පෙරහැර අද දිනේ වීදි සංචාරය කිරීමට නියමිතව පවතිනවා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම මහා පෙරහැර පැවැත්වීමට පෙරහැර දායක සභාව සහ පෙරහැර සංවිධායක මණ්ඩලයෙන් විසින් කටයුතු යොදා තිබෙනවා. රාත්‍රී 9:10 දින සුබ මොහොතින් දළදා පෙරහැර විහාරස්ථානයේ සිට වීදි සංචාරය කිරීම ආරම්භ කිරීමට නියමිතයි. 2015 මහවැලි ක්‍රීඩා උළෙල අද ආරම්භ වුණා. තරගාවලිය පැවැත්වෙන්නේ ගල්නෑව මහජන ක්‍රීඩාංගණයේදී. මේ සමගින් අපි අදට ඔබෙන් සමුගන්නවා සුබ රාත්‍රියක්.